අම්මලා තාත්තලාගෙන් අහනවා නේද ඔය කෑවද කියලා. මේ පැත්තේ බොනවද නෑ? නෑ ඇත්තටම යන්නේ. ඇත්තටම බොනවලු. නෑ බොහෝ පැතිවල බොනවා ඒකයි. නෑ බිව්වට කමක් නෑ. අරක්කු බොන්න එපා. මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න එපා. හේතුව ඔය අම්මලා අහනවා තාත්තලාගෙන් ටිකක් උයලා තියලා බෙදලා තිබ්බට පස්සේ කෑවද කියලා අහනව නේද? එතකොට කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. කියන්නේ නැද්ද අපූර්වට තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්න නැද්ද අනිත් පැත්තට? අහනවා. කාත් එක්කද ගෙදර හොඳින් කතා කරන්න පුළුවන්? ළමයිට කියන්නකො දෙතුන් පාරට වැඩියෙන් කන්න කියලා. අඩි හප්පලා කියන්නේ නැද්ද අඩේ හිටපියව කන්නම් කියලා. ළමයෙකුට පින්නතුනේ කියන්න බෑ කණ්ඩ කියලා. දෙමව්පියෝ කණ්ඩ එන්නේ. මොකක්ද ගෙදර තියෙන සැනසීම? ජීවිතේ පුරුදු වෙන්න. කිසිම හේතුවක් මත ඔය වචන අනෙකාගේ පීඩාවට නම් පාවිච්චි කරන්න එපා. මේ අවස්ථාව තියෙන්නේ බොහොම සීමිත කාලයයි. අපි අවුරුදු 700-800ක් මේකේ ඉන්නවද? මේ අවුරුදු 50ක් 60ක් ඉඳී. ඒ අත්තෙන් බණ කියනකොට මං මැරෙන්න පුළුවන්. අහනකොට ඔය ඇත්ත මැරෙන්නත් පුළුවන්. මේවා හරි අස්ථාවරයි. මේ පුංචි කාලය තුල භෞතික ලෝකේ කිසිම දෙයක් ඈඳාගෙන කිසිම හේතුවක් මත වචනකින්වත් අනෙක හැල්ලු කරන්න එපා. මානව ගුණ ධර්ම පුරුදු වෙන්න. බුදුවරු දේශනා කරනවා මංගල කරුණවල. ගාරවෝච නිවාතෝච, අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. හිස නමන්න පුරුදු වෙන්න. අපේ තත්ත්වය තරාතිරම සමාන ගැලපෙන මිනිස්සුන්ට විතරක් නෙමෙයි ගරු කරන්න ඕන. ඒ ගරු කරන්න ඕන පින්නතුනේ අපේ හෘද සාක්ෂියට එකඟ වෙන්න පුළුවන් විදියට. මම පොඩි කරුණු දෙකක් කියන්නම්, මේක අද රෑ ගිහින් කරන්න ඕන. ඉතින් ඔය කෙලලා හැන්දෑවට ගෙවල් වෙනවා නම් මේව කරන්න බෑ. මොන මෛත්‍රියද? හැන්දෑවේ නිදා ගන්න කලින් ඔය මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න. මේක කරන්න පුළුවන් වෙන්නේ මොන ආත්මෙද? මිනිස් වෙලා ඉපදුනාම විතරයි පින්නතුනේ. මේවා සත්තුන්ට කරන්න පුළුවන්. වෛරක්කාරයෝ නැති වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න. ඔයත්තන්ගේ හිත්වල මේ වෙනකොටත් ඇති ඔවුන්ගේ මළ ගෙදරකටවත් යන්නේ නැහැ කියලා හිතාගෙන. අහගන්න. අපෙන් පලිගත්ත, අපිට වෛර කරපු, එදිරිවාදිකම් කරපු, අපිට අකුල් හෙළපු, අපිට නැති කාලේ නොබලපු සියලු දෙනාට බලන්න. ජීවිතේටවත් ඇහැක් කරලා බලපු නැති මිනිස්සුන්ට බලන්න. මේ ටික හදාගන්න තියෙන ඔය ටික කාලය විතරයි. අපි දන්නවා සමහර අම්මලා තාත්තලා ඉන්නවා දරුවන්ට කියනවා මේ අරුන් මෙහෙමයි නේ, මෙවුන් මෙහෙමයි, ඔවුන්ගේ ගෙවල් වල යන්න එපා, ආශ්‍රය කරන්න එපා. ගොඩක් දෙමව්පියෝ තමයි වෛරය ක්‍රෝධය පතුරන්නේ. දරුවන්ට අප්‍රිය කරවනවා දෙමව්පියෝ. දැන් අපි හිතමුකෝ හොඳ ඔයත්තන්ට මතක් වෙයි ඈ අපේ අම්මා තාත්තා වගේ කියලා. ගෙදර ඉන්නවා කියලා. කන්ඩ දෙන දරුවා, ක්ලිනික් එක යන දරුවා, බෙහෙත් ටික දෙන දරුවා. ජීවිතේට ඒ මනුස්සයාගේ හොඳක් කියන්නේ නෑ. අවුරුද්දකට සැරයක් ඔය සරමකුයි චීත් එක්කුයි හැට් එකකුයි සීනි 250කුයි කිරි පිටි පැකට් එක්කුයි අරන් එන. ඔය ඈත ඉඳන් එන කවුරු හරි දරුවෙක් ඉන්නවනම් ලොකු කවුද? අර කොහේවත් ඉඳන් එන මනුස්සයෝ. අර හැමදාම කන්ඩ බොණ්ඩ දෙන දරුවා දකින්නේ අඩු පාඩුනේ. අවුරුද්දකට දෙපාරක් විතර ආවට පස්සේ ඒ දරුවා ළඟට අරගෙන කියන්නේ මොනවාද? අර මොකක් හරි වෙච්චඅඩුපාඩුවක් කියන්නේ. නෑ නිකන් මම මේ කියනවට හිතන්නකො ඔය කටවල් වලින් කවද්ද හොඳක් කිව්වේ කියලා. ජීවිතේ අධිෂ්ඨාන කරගන්න. ජීවිතේ ප්‍රාර්ථනා කරන්න. මින් මනත කවදාවත් ඔය කටවල් වලින් අනෙකාගේ අගුණ කියන්න එපා. මේවා නම් හදා ගන්න ඕන දේවල් පින්නතුනේ..